වගාමල ජීවර්ධනය කර ගැනීම සඳහා මේ සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ බැරල් එකක්. බැරල් එකේ ධාරිතාව වගාමලු 60ක් විතර තමයි දාන්න පුළුවන්. නමුත් වාණිජ වශයෙන් නිෂ්පාදනය කරනකොට වැඩි නිෂ්පාදනයක් අවශ්‍ය නිසා මේ වාගේ බොයිලරුවක් පාවිච්චි කරනවා. මේ බොයිලරුවේ ධාරිතාව වගාමලු 400ක් පමණ එකවර ජීවානුහරණය කරගන්න පුළුවන්. පරිමාණ වගාකරුවන්ට ගොඩක් වෙලාවට අපි බිම්වල තම්බන්නේ බැරල් වල. ඒ වගේ මදි නිසා අපි තව ටිකක් විශාල උපකරණ බිම්වල තැම්බීමේ බොයිලේරු මහා පරිමාණයේ වා ඒ වගේම මිශ්‍රණය ඇති කරන යන්ත්‍ර, ඒ වගේම පැකට් කරන යන්ත්‍ර, ඒ වගේ 50% සහනාධාරී යටතේ ලබා දීමටත් කටයුතු කරනවා.